සුබ දවසක්. අදත් මම අලුත් සාරි ඩිසයින් එකක් අරන් ආවා ඔයාලට කියලා දෙන්න. බලමු අපි ඒක කොහොමද කරගන්නේ කියලා. මේ අපිට අවශ්‍ය කරන මූලික ද්‍රව්‍ය ටික. මේක තමයි අද අපි කරන්න ගන්න ඩිසයින් එක. අපේ වර්ක් එක පටන් ගන්න කලින් නිර්මාණයට අවශ්‍ය මූලික දේවල් ටික මේ ආකාරයට සකස් කරගන්න. මම අද මේ නිර්මාණයට පාවිච්චි කරන්නේ ගෝල් පාට කෝඩ් නූල්. නිර්මාණ කොටසට ගම් දමා ගැනීමෙන් පසුව මම මේ නිර්මාණ කොටසට මේ කෝඩ් නූල අලව ගන්නවා. මම අද මේ නිර්මාණයට පාවිච්චි කරන්නේ කොළ ඉත්තක්. මෙම කොළ ඉත්තේ කොළවල හැඩය ගන්න නම් අපි මේ කෝඩ් නූල කොලේ උල් හැඩය තැනින් අනිවාර්යයෙන්ම කපලා වෙන් කරගෙන කොටස් දෙකකට අලවා ගන්න ඕනේ. නැත්නම් කොලේ හැඩය අපිට ගන්න අමාරු වෙනවා. කෝඩ් නූල ගැලවීමේ ඉඩකඩ වැඩි නිසා මේ ආකාරයට කෝඩ් නූල කපාගත්ත හැම තැනකදීම ගම් බිඳුවක් දාගන්න. කෝඩ් නූලෙන් නිර්මාණය අවසන් කළායින් පසුව මේ ආකාරයට ස්ටෝන්ස් ටික අලව ගන්න. අපේ නිර්මාණයේ තවත් පෙනුම වැඩි කර ගැනීම සඳහා මම මේ ආකාරයට ගෝල් පාට ස්ටෝන්ස් අලව ගන්නවා. මේ ආකාරයට අවසන් කරගත් නිර්මාණය අවම පැය 24ක් වේලෙන්නට හරින්න. මේ තියෙන්නේ අපි පැය 24ක් වේලාගත් අපේ නිර්මාණය. මගේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. තවත් අලුත් ඩිසයින් එකකින් අපි හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.